ආයිබෝවන් ඔබට සුබ දවසක්. මගේ පහුගිය වීඩියෝ වල මම හිතනවා බොහෝ දේවල් ඉගෙනගෙන තියෙනවා කියලා. මොකද මට බොහෝ අය දුරකථනයෙන් කතා කරන නිසා ඒගොල්ලෝ ගොඩක් ප්‍රශ්න අහනවා මගෙන්. කියන්නේ ඒගොල්ලන්ගේ දරුවෝ ගැන, ඒ වගේම දරුවන්ට අනාගතේ මොනවද කරන්න පුළුවන් කියන බොහෝ දේවල් මගෙන් අහනවා. ඉතින් මේ අතර මට හිතුණා ඔබට වැදගත් වූ දෙයක් අද කතා කරන්න. මොකද මම ඔබට පහුගිය කාලය තුල කතා කරව දේවල් වලින් බැහැර යන්නව මාතෘකාවක් ඔබට කතා කරන්න හිතුවා. විශේෂයෙන්ම දෙමාපියන්ට වැදගත් වෙන්නව මාතෘකාවක් ගැන. විශේෂයෙන්ම කිව්වොත් එහෙම මම දකිනවා මාව හම්බ වෙන්නේ එහෙම නැත්නම් කියන්නේ සාමාන්‍ය මාමුණ ගැහිමට එන මේ සම්බන්ධය කියන විශේෂ අවස්ථා දරුවන් ඉන්නව දෙමාපියන් මාව හමු වීමට එන දෙමාපියන් ඒ වගේම වෙනත් මට දුරකථනයෙන් කතා කරන දෙමාපියන් මෙවැනි දෙමාපියන්ට තිබෙනවා මේ ගැටලුවක් ගැන මම ඔබට කතා කරන්නයි මේ අද දවසේ ඇත්තටම අදහස් කරේ. විශේෂයෙන්ම කිව්වොත් ඒ ගැටලුව මොකක්ද කියලා බොහෝ අයට තියෙන ප්‍රශ්නේ දැන් මේ වගේ දරුවෙක් ඉන්නකොට දැන් සමහර දරුවන්ට මෙවැනි විශේෂ අවශ්‍යතා දරුවන් ඉන්නේ එක්කෙනයි. නමුත් සමහර අයට මේ දරුවාට අමතරව වෙනත් එයාට වඩා වැඩිමල් සහෝදරියක් හෝ ඊට පහළ දරුවෙක් ඉන්නවා. එහෙම ඉන්නකොට මේගොල්ලෝ හිතන දෙයක් තමයි අර දරුවාට වඩා අර දරුවා ගැන බලන්න ඕනේ. එහෙම නැත්නම් ඒ දරුවා නිසා මෙම අවශ්‍යතාවය තියෙන දරුවා මග හැරීම ගැන. ඉතින් මම පහුගිය කාලේ බොහෝ අයත් එක්ක කතා කරනකොට මට ඒක හැඟුණා වූ දෙයක්, මම දැක්කා වූ දෙයක්. ඉතින් මම ඔබට මෙතනදී කියන්න කැමතියි ඔබට දැන් එවැනිද කියන්නේ විශේෂ අවශ්‍යතා තියෙන දරුවෙක් ඉන්නවා නම් ඊට එහා ඔබට හොඳ දරුවෙක් එහෙම නැත්නම් හැමදේම තේරෙන්නා වූ අධ්‍යාපනය හොඳින් කරන්නා වූ හැමදේම වටහා ගන්න පුළුවන් දරුවෙක් ඉන්නවා නම් ඒ දරුවට ඇත්තටම ඔබේ උපකාරය ගොඩාක් අවශ්‍යද? එතකොට ඔබ චුට්ටක් මෙතන කල්පනා කරන්න ඕනේ, හිතන්න ඕනේ. ඔබගේ අවශ්‍යතාවය වැඩි ලෙස අවශ්‍ය වන්නේ කුමන දරුවටද? දැන් අර දරුවා ගැන ඔබට ප්‍රශ්නයක් නැහැ. මොකද එයාට අනාගතේ යමක් කරගන්න ශක්තිය තියෙනවා. එයා හොඳින් ඉගෙන ගන්නවා, එයාට හොඳ අවධානයක් තියෙනවා, එයාට හොඳ කල්පනා ශක්තියක් තියෙනවා. ජීවිතේ මොකද්ද කරන්න ඕනේ කියන හැඟීම ඒ දරුවට තියෙනවා. නමුත් ඔබ හිතලා බලන්න මෙවැනි දරුවෙකුට දැන් තියෙන එකම ප්‍රශ්නේ මොලේ වර්ධනය අඩුයි. යම් දෙයක් කිව්වහම ඒ තේරුම් ගැනීමේ ශක්තිය අඩුයි. එතනින් එහාට මොකද්ද කරන්න කියලා ජීවිතේ වැටහෙන්නේ නැහැ. ඉතින් මෙවැනි දරුවෙකුටද ඔබගේ අවශ්‍යතාවය වැඩි නැත්නම් හැමදේම තේරෙන්නව දරුවෙකුටද? ඉතින් ඔබගේ එවැනි දරුවෝ ඉන්නවා නම් ඒ දරුවා නිසා මේ දරුවව මග හරින්න එපා. මම ඔබට අර මගේ පහුගිය වීඩියෝ වලත් කිව්වා යම් දරුවෙකුට මෙම අධ්‍යාපන කාලේ හොඳම අවස්ථාව අවුරුදු 2මාරේ සිට අවුරුදු 13ට පෙර. ඉතින් ඔබ ඔය යහපත්ව ඉන්නව දරුවා ගැන සිතමින් මේ දරුවාට ඒ ඉගැන්වීම් කටයුතු හෝ යම් යම් කරන්නව ක්‍රියාවලින් පහු කරනවා නම් මේ දරුවාට අපි යෙදවිය යුතු කාලය නැති වෙලා යනවා. නැත්නම් මේ දරුවට අධ්‍යාපනය දෙන්න ඕන කාලය නැති වෙලා යනවා. එතකොට මේ දරුවන්ට මොකද වෙන්නේ? අර අවශ්‍ය කාලෙදී අවශ්‍ය වෙනවා අධ්‍යාපනය, ඒ වගේම ප්‍රතිකාර, මේ කිසිම දෙයක් මේ දරුවට ලැබෙන්නේ නැතුව මේ දරුවා සමාජයේ යම් තැනකට යනකොට එයාට අවශ්‍ය වෙන්නව දේ ලැබිලා නැති නිසා එයාගේ ජීවිතයට යමක් කරගන්න බැරි වෙනවා. නමුත් අර හැමදේම පුළුවන් දරුවා එයාට දැන් ඕගොල්ලන්ගේ සපෝට් එකක් තියෙනවා. එයාට හිතලත් ජීවිතේ යමක් කරන්න පුළුවන්. ඉතින් මේ දරුවට හැමදේම සර්ව සම්පූර්ණ වෙනවා. එතකොට ඔබ පොඩ්ඩක් මෙතනදී හිතන්න, කල්පනා කරන්න ඔබේ ගොඩාක්ම ජීවිතේ ඉඩ දිය යුත්තේ මම කියන්නේ නැහැ ඒ දරුවා නිසා අර දරුවව අතහරින්න කියනවා නෙමෙයි මම. නමුත් මම ඔබට කියන්නේ ඔබ ගොඩාක් ජීවිතේ ඉඩ දිය යුත්තේ ඒ අවශ්‍යතාවය තියෙනව දරුවට. දැන් ඒ දරුවා සමහරට O level exam කරනවා වෙන්න පුළුවන්, ශිෂ්‍යත්වයක් කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔබ කියන අනේ යාට ක්ලාස් තියෙනවා. එතකොට ටීචර් මම එයාගේ වැඩ ඔක්කොම ඉවර කළා මෙයාව මේ පාසලට ඇතුල් කරන්න. නැත්තම් අනේ ටීචර් මට එයාට ගොඩක් වැඩ කරන්න තියෙනවා. ඒ නිසා මට මෙයාගේ වැඩ කරන්න කාලයක් නැහැ. ඒක නෙමෙයි ඇත්තටම විසඳුම. ඔබ කළ යුත්තේ අර දරුවට ඔබ දෙන්න ඕන ඒ උපකාරය දෙන්න. ඒ ආකාරයෙන්ම නොඅඩුව දෙන්න. හැබැයි ඔබගේ වැඩි අවධානය මේ දරුවාට යොමු කරන්න. මේ දරුවා වෙනුවෙන් ඒ අධ්‍යාපනය ලබා දිය යුතු අධ්‍යාපනය ලබා දෙන්න, ප්‍රතිකාර ලබා දෙන්න. ඒ වගේම ඒ ප්‍රතිකාරات එක්ක මම දන්නවා සමහර වෛද්‍යවරු කියනවර ස්පීච් තෙරපි වලදී එහෙම මේ එක උගන්වන ක්‍රමවේද
එවැනි දේවල් ඔබ ක්‍රියාත්මක කරන්න. ඒ වගේම පාසලට ඇතුල් කරාම මේ ගුරුවරිය කියනවා මේ දේවල් කරන්න. ඒ දේවල් කරන්න. ඒතර තෙරපි කරන්න තියෙනවා. ඒ දේවල් කරන්න. එවැනි දේවල් තුලින් අර අවුරුදු 2මාර 3මාර 4 මේ කාලය තුල ඔබේ දරුවා මෙවැනි තත්වයක කියලා ඔබ හඳුනාගත්තා නම් අවුරුදු 13ට පෙර ඒ දරුවාට දී යුතු හැම දෙයක්ම ඔබ ලබා දෙමින් එයාගේ ජීවිතේ ජය ගන්න පුළුවන් ස්ථානයට ගෙන යන්න ඔබ අත්වැලක් වෙන්න. ඉතින් මග හරවන්න එපා. මෙවැනි දරුවන් මග හරින්න එපා. සාමාන්‍ය දරුවෙකුට එයාගේ ජීවිතේ හැම දෙයක්ම යට දරා ගන්න පුළුවන්. ඒ කියන්නේ හැම දෙයක්ම ලබා ගන්න පුළුවන්. ඒ වගේම හැම කෙනෙක්ම යට උදව් කරાવી. නමුත් මෙවැනි දරුවන්ට උදව් කරනවා පිරිස සීමිතයි. මෙවැනි දරුවන්ට දේවල් දෙන්නව පිරිස සීමිතයි. ඉතින් මව පියත් මොහු අතහැරියොත් උට සමාජයේ යන්න ඕන තැනට යන්න බැරි වෙයි. ඉතින් මම ඔබෙන් ඉල්ලන්නේ මෙවැනි දරුවෙක් ඉන්නවනම් ප්‍රථම ස්ථානයේ මේ දරුවාට දෙන්න. ඔබේ ජීවිතේ ප්‍රථම ස්ථානයේ මේ දරුවාට දීලා දී යුතු හොඳ අධ්‍යාපනය, වෛද්‍ය ප්‍රතිකාර, ඒක වගේම කරනව තෙරපි මේ හැම දෙයකම මේ දරුවා ඉහළ තැනට ගෙනියන්න ඔබ උපකාර වෙන්න. මම එයයි ඔබෙන් කාරුණිකව ඉල්ලන්නේ. ස්තුතියි.